ජයග්‍රහණ උදා වෙන තවත් වාසනාවන්ත දවසක් වේවා. මෙන්න අද ලොතරැයි ප්‍රතිඵල ගොවිසිත. වාසනාවන්ත හිතවතුනි. ගොවිසිත ලොතරැයි ප්‍රතිඵල අද ගේන්නේ ඔබේ ටිකට් පතේ දිනය 2026 ජනවාරි 7 බදාදා. මේ බදාදා දවසේ ගොවිසිතේ වාරය 4309. අද දිනේ ඔබට දිනා ගැනීමට ගෙන තියෙනවා 6 කෝටි 56 ලක්ෂයකට අධික ජයමල්ල. ලක්ෂ 656කට අධික ගොවිසිතේ ජයමල්ල ඔබේ කරගන්න ඔබ කළ යුත්තේ ගොවිසිත යන්ත්‍රය තෝරා දෙන ඉංග්‍රීසි අක්ෂරය, ඒ වගේම අංක 4 ගැලපීම. තිරයේ දිස්වන ඉංග්‍රීසි අක්ෂරයට තෑග්ගක් තියෙනවා. මේ අංක 4 එක අංකයට අංක දෙකට අංක තුනට ආදී වශයෙන් ත්‍යාගරට රාශියකින් සමන්විතයි. අංකත් එක්ක ඉංග්‍රීසි අක්ෂරය රැඳෙන අවස්ථාවල තෑගි මුදල් ඉහළ යනවා. අද දිනේ ගොවිසිත තෝරලා දුන් අංක 4 ඉංග්‍රීසි අක්ෂරය කාටවත්ම ගැලපුණේ නෑ. එසේනම් ජයමල්ල දිනාගත්තේ නැති හින්දා ජයමල්ල වැඩි වෙනවා. නැවතත් හෙට ජනවාරි 8 බ්‍රහස්පතින්දා ගොවිසිත ප්‍රතිඵල වලින් හමුවන්න ලයික් එක මතක් කරනවා..